සියලුම දෙනාට අයබෝවන් කියලා පිළිගන්නවා අදත් SLDEEM YouTube channel එකට. ඔන්න අදත් තරම් වෙලා තියෙනවා සුපිරිම වීඩියෝ එකක්. මේ වීඩියෝ එක අනිවාර්යෙන් බලන්න. චුට්ටක්වත් ඔයාලා skip කරන්න නම් එපා. skip කරොත් ඔයාලට මේ වීඩියෝ එකෙන් කිසිම වැඩක් වෙන්නේ නැහැ. ඒ වගේම ඔයාලා මේ වෙබ්සයිට් එක ගැන දන්න කෙනෙක් නම් ඔයාලට තවත් වැදගත් වෙයි මේ වීඩියෝ එක බලන එක. දන්නේ නැති දේවල් දැනගන්නත් පුළුවන් වෙයි. වීඩියෝ එක වැදගත් වුණා නම් අනිවාර්යෙන් කමෙන්ට් කරන්න, ලයික් කරන්න, ෂෙයා කරන්න අමතක කරන්නත් එපා. වීඩියෝ එකට ගිහිල්ලා කියන්නම් කොහොමද මේ වෙබ්සයිට් එකේ වැඩ ටික කියලා. ඊට කලින් මතක් කරන්න තියෙන්නේ දැන් මෙතන තියෙන මේ ඩීටේල්ස් ටික ඔයාලට ඉස්සෙල්ලාම පෙන්නලා ඉන්නම්. මේ වෙබ්සයිට් එකේ විශේෂත්වය තමයි මේක අවුරුදු ගාණක් මේ වෙද්දි වැඩ කරන සුපිරි වෙබ්සයිට් එකක්. මේක ගැන දන්නේ නැති අය ඉන්නවා. ඒ වගේම දැන් අපේ වෙබ්සයිට් එක නැත්නම් අපේ වෙබ්සයිට් එකත් එක්ක ගොඩක් අය එකතු වෙලා තිනවා. ඒ වගේම දැන් අපේ YouTube channel එක මේ වෙද්දි ගොඩක් subscribersලා එකතු වෙලා තිනවා. ඒත් එක්කම මේ වෙබ්සයිට් එක ගැන මට වීඩියෝ එකක් කරන්න ලොකු උවමනාවක් තිබ්බා. ඒ වගේම මම මීට කලින් මේ වෙබ්සයිට් එක ගැන වීඩියෝ එකක් කරලා තිබ්බා. නමුත් ඒ වීඩියෝ එක කරද්දි මේකේ මෙච්චර අප්ඩේට් තිබුණේ නැහැ. දැන් මේකේ අප්ඩේට් ගොඩක් ඇවිල්ලා තිනවා. ඒ වගේම මේකේ මේ වෙද්දි ලංකාවේ අය මාරම විදිහට earn කරනවා. ඒ කියන්නේ ඔයාලට හිතා ගන්න බැරි තරම් මේ වෙබ්සයිට් එක මේ වෙද්දි earn කරනවා. ඔයාලට Facebook account එකක් තියෙන කෙනෙක් නම් මේ වීඩියෝ එක බලන්න ඔයාලා අනිවාර්යෙන් Facebook එකට ගිහිල්ලා Pico Workers කියලා search කරන්න. ඊට පස්සේ group එකේ ලංකාවේ අය වැඩ කරන groups එකේ එව්වට සම්බන්ධ වෙන්න. එයාලගෙන් idea ගන්න පුළුවන් කොහොමද මේ වෙබ්සයිට් එකත් එක්ක වැඩ කරන්න කියලා. ගොඩක් දෙනෙක් වැඩ කරනවා. එයාලගෙන් earn කරන්නේ ඔයාලා හිතන විදිහට මේ ඩොලර් 2ක් 3ක් වගේ නෙවෙයි මේ එයාලා earn කරන්නේ. ඩොලර් 2000 3000 තමයි මේ වෙබ්සයිට් එක කරා earn කරන්නේ එයාලා. ඔයාලට ඒ channel වලට ගිහිල්ලා බලන්න පුළුවන් මම කියන්නේ ඇත්තද බොරුද කියලා. ඔයාලා Facebook එකේ search කරන්න ගිහිල්ලා Pico Workers කියලා ඒකේ සිංහල groups එකේ ඔයාලා සිංහල groups වල බලන්න ගිහිල්ලා Pico Workers එක වැඩ කරන අයත් එක්ක කතා කරන්න. ඒ වගේම Pico Workers එකත් එක්ක මේ වෙද්දි earn කරලා තියෙන අය earn කරන ගමන් එයාලා දානවා screenshot එයාලගේ group වලට. එයාලා group වලට කියන්නේ ඒක global group ඒවට එයාලා දානවා එයාලගේ screenshot. එයාලා earn කරලා තියෙන ඔයාලා හිතන විදිහට ඩොලර් 2 3 4 5 නෙවෙයි. ඩොලර් 100 200ක් නෙවෙයි. ඩොලර් 2000 3000 තමයි එයාලා earn කරන්නේ. ඔයාලටත් අනිවාර්යයෙන්ම මේ විදිහට earn කරන්න පුළුවන්. ඒ කියන්නේ මේ වෙබ්සයිට් එකේ තියෙන විශේෂත්වය තමයි ඔයාලට earn කරන්න මේකට සතයක්වත් යන්නේ නැහැ. මොකද මම මේකෙන් earn කරලා withdraw එකකුත් ගත්තා. මම withdraw proof එකත් ඉස්සරහට පෙන්නන්නම්. පොඩි withdraw එකක් මම ගත්තේ. හැබැයි මට මේකේ වැඩත් එක්ක මට තියෙන වැඩත් එක්ක මට වෙලාවක් නැති නිසා ඔයාලට ඒ කියන්නේ දවසකට පැයක් වෙන් කරන්න බැරි කමක් නැහැ. ඕන කෙනෙක්ට පැයක් වෙන් කරන්න පුළුවන්. දවසට පැයක් වෙන් කරලා අඩුම ඩොලර් 2ක් 3ක් හෙව්වත් ඔයාලට පාඩුවක් නැහැ. ඩොලර් එක ගන්න ගොඩක් වැඩි මේ වෙද්දි. අනිවාර්යයෙන් මේ වීඩියෝ එක බලන කෙනෙක් නම් මේ වෙබ්සයිට් එකත් එක්ක එකතු වෙලා වැඩ කරන්න පටන් ගන්න. ඔයාලට earn කරන්න පුළුවන් අඩුම ඩොලර් එකක් හෙව්වත් ඔයාලට මේකෙන් පාඩුවක් නම් වෙන්නේ නැහැ. ඒ වගේම මතක් කරන්න තියෙන්නේ ඔයාලා කිසිම වෙලාවක මේ වෙබ්සයිට් එකත් එක්ක රෙජිස්ටර් වෙන ඔයාලගේ ඩිවයිස් එකෙන් එක account එකක් විතරක් හදන්න account දෙකක් හදන්න යන්න එපා. ඔයාලට withdraw ගද්දි ප්‍රශ්න එනවා. අනිවාර්යෙන් ඒ දේ කරන්න. ඒ වගේම අර දෙවෙනියට කියපු Facebook group වලට join වෙලා බලන්න. මම කියන්නේ බොරුද ඇත්තද කියලා. මේ වෙබ්සයිට් එකෙන් withdraw ගන්න අය superiorටම earn කරනවා. ඒක අනිවාර්යෙන් බලන්න. ඒ දෙක බලලා වැඩේ පටන් ගන්න. වැඩේ පටන් ගන්නත් ඉස්සලා කියන්න තියෙන්නේ මේක අතාරින්න එපා. ස්කිප් කරන්නත් එපා වීඩියෝ එක. ඔයාලට ලොකු අයිඩියා එකක් ගන්න පුළුවන් මොකද්ද මේ වෙබ්සයිට් එක ගැන කියලා. ඒ වගේම මාත් එක්ක එකතු වෙලා ඉන්න අය මේ වෙද්දිත් ගොඩක් දෙනෙක් earn කරලා තියෙනවා. මීට කලිනුත් මම වෙබ්සයිට් වගේක් අරන් ඇවිල්ලා තියෙනවා. free earn කරන්න පුළුවන්. ඒ වගේම සුපිරි වෙබ්සයිට් එකක් තමයි මේකත්. ඔයාලට සම්පූර්ණයෙන්ම නොමිලේ earn කරන්න තියෙන. ඒ වගේම මතක තියාගන්න ඕනි ඔයාලා earn කරනවා නම් පොඩි මහන්සියක් වෙන්න වෙනවා. නැත්නම් earn කරන්න බෑ. මේකත් ඒ වගේ පොඩ්ඩක් මහන්සි වෙන්න ඕනි. මහන්සි වෙනවා කියන්නේ ලොකු මහන්සියක් නෙවෙයි. මේකෙදි කරන්න තියෙන්නේ ඔයාලට පොඩි ඇඩ් ටිකක් ක්ලික් කරලා දාන එක විතරයි. කියන්නම් කොහොමද වෙන්නේ කියලා. ඔයාලට 2000 3000 ඩොලර්ස් 2000ක් කියන්නේ ඔයාලට හිතා ගන්න බැරි ලක්ෂ ගණන්. ඔයාලට ඒ විදිහට earn කරන්න පුළුවන් මේකත් එක්ක හරියට වැඩ කරොත්. පට්ට කට්ටක් කාලා මේ වෙබ්සයිට් එකත් එක්ක වැඩ කරන අය ඔයාලට බලා ගන්න පුළුවන් Facebook එකට ගිහිල්ලා. මම බොරු නම් කියන්නේ ඒක ගිහිල්ලා බලන්න. බලලා අයිඩියා එකක් අරන් මේ වෙබ්සයිට් එකත් එක්ක එකතු වෙන්න. මම කියන්නේ බොරු කියලා හිතනවා නම් ඒකත් එක්ක බලලා මේකට එන්න. එයාලා ඩොලර් 1000 2000 හොයනවා. මම ස්ක්‍රීන්ෂොට් දැක්කා. ඒ විදිහට බලලා වැඩේ කරන්න පටන් ගන්න. එන වීඩියෝ එකට යමු. වැඩි කතා නැතුව කොහොමද මේ වෙබ්සයිට් එකත් එක්ක වැඩ කරන්න කියලා බලන්න. පරණ අය නම් වැඩ කරගෙන යනවා. අලුත් අයට තමයි මම මේ වීඩියෝ එක කරන්නේ. අපේ channel එකත් එක්ක එකතු වෙලා තියෙන අලුත් subscribersලාට සහ අලුත් හැමදෙනාටම මේ වෙබ්සයිට් එක ගොඩක් වැදගත් වෙයි කියලා හිතන හින්දා වීඩියෝ කරන් ආවා. එහෙනම් වීඩියෝ එකට ගිහලා බලමු කොහොමද මේ වෙබ්සයිට් එකත් එක්ක වැඩ කරලා earn කරන්නේ කියලා. හරි. ඊට කලින් මතක් කරන්න තියෙන්නේ තාමත් අපිව subscribe කරලා නැති කෙනෙක් නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. ඔයාලට අනිවාර්යයෙන්ම earn කරන්න පුළුවන් අපේ channel එකත් එක්ක එකතු වුණොත්. පල්ලෙහා තියෙන රතු පාට subscribe button එකක් අනිවාර්යෙන් click කරලා අපිත් එක්ක එකතු වෙන්න. මොකද earn කරන්න ඕනින් අය අනිවාර්යෙන් ඒක subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න. හරි වීඩියෝ එකට යමු. දැන් මෙහෙමයි. මේ වෙබ්සයිට් එක දැන් මෙතන තියෙනවා Pico Workers. මෙතන affiliate program freelance earn. දැන් මම මෙතෙන්ට ගියපම ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන මේ වෙද්දි earn කරන system එක. ඒ කියන්නේ මෙතන දැන් last complete task කියන තැන තියෙන්නේ. මේ වෙද්දි දැන් මෙතන ඔයාලා බලා ගන්න බලන්න. දැන් මේක බලා ගන්න 1933ක ඩොලර්ස් ප්‍රමාණයක් මෙන්න මෙතන ලංකාවේ කෙනෙක් earn කරලා තියෙනවා.
දැක්ක නේද මේ විදිහට අප්ඩේට් වෙනවා ඒ අප්ඩේට් කරන්නේ මෙතන මේ අප්ඩේට් කරන්න මේ වෙද්දී earn කරනවා ගොඩක් අය අම්බානටම මේ වෙබ්සයිට් එකෙන් earn කරනවා මේ විදිහට මේ අප්ඩේට් කරනවා මෙයාලා තප්පරෙන් තප්පරයට මේකේ මේ වෙද්දී ටාස්ක් කම්ප්ලීට් වෙනවා කියන්නේ සුපිරියර්ම ගෙවන වෙබ්සයිට් එකක් මේක ඒකින්ද තමයි මේ විදිහට අප්ඩේට් කරන්නේ මෙතන තියෙන ලාස්ට් කම්ප්ලීට් ටාස්ක් කියලා කියන්නේ දැන් මේ වෙද්දී කම්ප්ලීට් ටාස්ක් කම්ප්ලීට් කරන ගමන් එයාලට earn කරන ගණන් තමයි පෙන්වන්නේ ඔයාලට බලා ගන්න පුළුවන් ලංකාවේ අය හිතා ගන්න බැරි තරම් මේ වෙබ්සයිට් එකත් එක්ක වැඩ කරනවා ඩොලර් 150 ඩොලර් 89 ඩොලර් 46 ඩොලර් 10 මේ විදිහට ටෝටල් earn balance තියෙනවා මම ඉස්සෙල්ලා පෙන්වනවා ලංකාවේ කෙනෙක් ඩොලර් 1000 ගාණක් earn කරලා තිබ්බා මෙතන ඩොලර් 358 ලංකාවේ අය මම පෙන්වන්නේ අනිත් අයත් ගොඩක් ඉන්නවා දැන් මෙතන මේ විදිහට අප්ඩේට් වෙනවා ඔයාලට බලා ගන්න පුළුවන් මාරු විදිහට අප්ඩේට් වෙනවා ඩොලර් 184 ලංකාවේ අය ඊට පස්සේ මේ පැත්තෙන් පෙන්වනවා last request withdrawal ඒ කියන්නේ අපි withdraw එකකට අපේ bank account එකකට නැත්නම් අපේ wallet එකකට මම withdraw option ඔක්කොම පෙන්වනවා මම withdraw proof එක පෙන්වන ගමන් මෙතන තියෙන withdrawal request ඒ කියන්නේ ඔයාලා withdrawal request එකක් කරනවා ඔයාලට withdraw එක ගන්න ඕන නම් එන්නේ ඒ අය තමයි මෙන්න මේ පැත්තෙන් පෙන්වන්නේ total earn කරපු ගණන් සහ මේ වෙද්දී withdrawal just earn කරන අය මේ වෙද්දී earn කරන අය තමයි මේ පෙන්වන්නේ මේ වෙද්දී වැඩ කරලා earn කරලා එයාලට profit එක හම්බ වෙන අය තමයි මෙතන පෙන්වන්නේ දැන් ඔයාලට ලොකු අයිඩියා එකක් ඇති මේ වෙබ්සයිට් එකත් එක්ක වැඩ කරලා earn කරන විදිය ගැන ඒ වගේම කොච්චර කීයක් earn කරන්න පුළුවන්ද කියන එක ගැන පොඩි අයිඩියා එකක් ඇති මම කියන බොරු නම් ඔයාලට යන්න පුළුවන් Facebook එකට Facebook එකේ ගිහිල්ලා Picovers කියලා search කරන්න groups එකයි ගොඩක් group වලට join වෙලා බලන්න මම කියන බොරු නම් $1000 2000 earn කරන අය ඔයාලට හම්බෙයි හරි එහෙනම් ගිහිල්ලා බලමු කොහොමද මේකේ වැඩ කරන්න කියලා ඔයාලට ඕන එකට withdraw ගන්නත් පුළුවන් Skrill binance cryptocurrency වලින් ඕනම විදියකින් withdraw ගන්නත් පුළුවන් හරි වීඩියෝ එකට යමු මෙතන දැන් මම ලින්ක් එකක් දාලා තියෙන පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ තව එකක් හම්බුණා ඔයාලා බලා ගන්න බලන්න මෙතන 1691 ඩොලර්ස් ඔයාලට හිතා ගන්න පුළුවන් කොච්චර බැලන්ස් එකක්ද කියලා මෙතන ලංකාවේ කෙනෙක් මෙන්න මේ ලංකාවේ කෙනා 1691 මම මේක කැල්කියුලේට් කරලා බලමු අපි එයා කොච්චරක් earn කරලා තියෙනවද කියලා මේ වෙද්දි total earn එක තමයි මෙතනින් පෙන්නන්නේ මේ ලංකාවේ කෙනාගේ total earn එක 1691යි ඔන්න අප්ඩේට් වුණා ආයෙත් 1691ක් එයාගේ තිබ්බ 1691 වරක් අපි බලමු ඩොලර් එක 360න් බලමු 360ක් වගේ වෙනවා 1691 360න් 1691 වරක් 360 ඔන්න බලන්න එයාගේ earning එක 6,08,760ක earning එකක් එයාගේ තියෙනවා ඔයාලට හිතා ගන්න පුළුවන්ද කොච්චර මේකෙන් earn කරන්න පුළුවන්ද කියලා එයා මේකට සතයකට ඩිපොසිට් එකක් නෙවෙයි එයා මේකේ ටිකක් මහන්සි වෙලා වැඩ කරන එක විතරයි කරන්නේ කට්ට කන්න වෙනවා ඔයාලට මේකෙන් earn කරන්න ඕනි නම් මුල් කට්ට කන්න වෙනවා ඊට පස්සේ ඕනම දෙයක් එහෙමයි ඒ වගේම තමයි මේ වෙබ්සයිට් එකත් මමත් මේකෙන් earn කරා පොඩි ගාණක් තමයි earn කරේ හැබැයි මේකේ earn කරද්දි මේකේ ස්ට්‍රැටජිස් තියෙනවා ඒ ස්ට්‍රැටජිස් හම්බෙන්න නම් ඔයාලා මුලදී පොඩි කට්ටක් කාලා මේක ඉගෙන ගන්න වෙනවා කියන්නේ මේකේ වැඩ කරන විදිය මුල් දවස්වල දැන් අපි මේකේ ටාස්ක් එකක් කම්ප්ලීට් කරද්දි ඔයාට පළවෙනි සතියේ දැන් එක ටාස්ක් එකක් කම්ප්ලීට් කරද්දී ඔයාලට මම ඊට ඉස්සරහට කියන්නම්කෝ දැන් මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් එයාගේ ඉන්නේ කොන්න විදිහට තමයි දැන් මේකේ ප්‍රූෆ් විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ දැන් මම යන්නම් මේක වැඩ කරන විදිය කියන්නේ ඉස්සරහට කියන්න කොහොමද අර ටික ඉස්සරහට කියලා දෙන්න දැන් ඔයාලට පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එකක් දාලා ඇති ඒ ලින්කෙන් ආව ගමන් ඔයාලට පෙන්නන්නේ මෙන්න මෙතන මේ විදිහට පෙන්නයි ඔයාලට මෙන්න මේ විදිහට පෙන්නයි මෙතන මේ sign up කියන බටන් එක ඔයාලා ක්ලික් කරන්න අනිවාර්යෙන් ක්ලික් කරපු ගමන් ඔයාලට පෙන්නයි මේ ටික real name එක දෙන්න email එකක් දෙන්න password එකක් දීලා ඒ password එකම මෙතෙන්ටත් ආයෙත් දීලා nickname එකක් කියන කැමති එකක් දෙන්න select country කියන එකට ඔයාලා country එක select කරන්න ඔයාලා වැඩ කරන කෙනෙක් නම් I'm a worker කියන්න ඔයාලා employee කෙනෙක් නම් employee කියන මෙන්න මේ බටන් එක ක්ලික් කරලා මෙතන ටික් දෙකක් දාලා මෙතෙන්ඩයි sign up කියන බටන් එක ක්ලික් කරගුවම ඔයාලගේ account එක create වෙනවා ඊට පස්සේ ඔයාලගේ email එකයි password එකයි දීලා account එකට login වෙන්න තියෙන ඔච්චරයි කරන්න තියෙන්නේ account එකට login වෙන්න ආයි KYC verification ඒවා මොකුත් නැහැ වැඩ කරගෙන යන්න තියෙන ඊට පස්සේ මම පෙන්නන්න කොහොමද වැඩ කරන්නේ කියලා හරි මෙන්න මේක තමයි මගේ account එක දැන් ඔයාලා මේකේ වැඩ කරන විදිහ මම කියලා දෙනවා ඊට කලින් පෙන්නන්නම් මගේ withdraw proof එක සහ withdraw ගන්න wallet ටික එතකොට ලේසි වැඩේ දැන් මම පෙන්නන්න මගේ withdraw proof එක ඊට කලින් මට මගේ hide කරන්න මගේ email එක පෙන්නනවා එතන මම ඒක hide කරලා ඔයාලට withdraw proof එක පෙන්නන්නම් ඔන්න ඔයාලට බලා ගන්න පුළුවන් දැන් මෙතන මගේ withdraw proof එකක් තියෙන්නේ දැන් මෙතන amount එක $67.91 amount එකක් මම withdraw දැම්මා මේ withdraw එක ආවා මම ගොඩ කාලයකට කලින් තමයි මේ withdraw එක ගත්තේ මම මේ වීඩියෝ එක කරන්න හිතුවේ ගොඩක් දෙනෙක් මේ වෙද්දි මේ site එකෙන් earn කරනවා ඒ කියන්නේ මේ ළඟකදී ඉඳලා මාරු විදිහට මේ website එකත් එක්ක වැඩ කරන කට්ටිය එකතු වෙනවා වගේම මාරු විදිහට කට්ටිය earn කරලා withdraw ගන්නවා මම ඒවත් දැක්ක නිසා කීයක්වත් earn කරගන්න බැරි වුණා ඉන්නවා අපේ channel එකත් එක්ක අත වගේම ගොඩක් අය මේ e-money කියන්නේ බොරුවක් සහ මේවත් එක earn කරන්න බෑ කියලා හිතන පිරිසක් ඉන්නවා
එයාලට මොටිවේෂන් එකක් වෙයි මේ වෙබ්සයිට් එක සහ මේ විත්ඩ්‍රෝ ප්‍රූෆ් එකත් අනිවාර්යෙන්ම එයාලට earn කරන්න බැරි වුණාම පොඩ්ඩක් මහන්සි වෙන්න සතියක් මහන්සි වෙලා වැඩ කරන්න අනිවාර්යෙන්ම earn කරන්න පුළුවන්. නිකන් ඉන්න කෙනෙක් නම් අනිවාර්යෙන් සුපිරියට earn කරන්න පුළුවන් වෙබ්සයිට් එකක්. මේ වෙබ්සයිට් එකත් එක්ක එකතු වුණොත් ඔයාලට ගොඩ යන්න පුළුවන්. සුපිරි ගාණක් earn කරන්නත් පුළුවන්. සමහරක් අය අර මම ඉස්සෙල්ලා පෙන්නපු 1000 ගණන් 2000 ගණන් විත්ඩ්‍රෝ ගන්න අය ඉන්නවා මේ වෙබ්සයිට් එකෙන්. ඔයාලට ඒව බලලා අයිඩියා එකක් ගන්න පුළුවන්. හරි ආයි කියන්නේ ආයෙත් කියන්නේ වෙබ්සයිට් එකත් එක්ක එකතු වෙන්න කියලා. දැන් මගේ විත්ඩ්‍රෝ එක තමයි මේක. මම $6.9 ක විත්ඩ්‍රෝ එකක් PayPal එකට ගත්තා. මම මේක පෙන්වන්න ඕන නිසා තමයි ඔයාලට පෙන්නුවේ. ඔයාලා විත්ඩ්‍රෝ දානවා නම් ඔයාලට විත්ඩ්‍රෝ දාන විදිහත් මම කියලා දෙන්නම්. මේ ඔයාලට බලා ගන්න පුළුවන් $6.9 ක විත්ඩ්‍රෝ එක. ඔයාලා හිතන්නේ මේ $6.9 කියන්නේ පොඩි ගාණක් නෙවෙයි, පට්ට ලොකු ගාණක්. 360ක් විතර වෙනවා ඩොලර් එකක්. එතකොට රුපියල් 2000 ගාණක් විතර විත්ඩ්‍රෝ එකක් මේකත්. පොඩි ටයිම් එකක් වැඩ කරලා දවසට විනාඩි 15ක් 20ක් වැය කරලා මේ විදිහට වැඩ කරන්න පුළුවන්. නැත්නම් ඔයාලට ලොකු ටයිම් එකක් දෙන්න පුළුවන් නම් ලොකු විත්ඩ්‍රෝ එකකට යන්න පුළුවන් මේ වෙබ්සයිට් එකත් එක්ක එකතු වෙලා වැඩ කරොත්. දැන් මම පෙන්නනවා කොහොමද විත්ඩ්‍රෝ එකක් ගන්න කියලා. ඉස්සෙල්ලා ඔයාලට මම දැන් මෙතනදී දැන් මීට තප්පරයකට විතර කලින් මෙතන තිබා request withdrawal කියලා එන්නේ බටන් එක ක්ලික් කරන්න ඔයාලා මේ withdrawal ගන්නවා නම් අර මෙන්න මෙතන wallet කියන තැනට ගිහිල්ලා මෙතන request withdrawal කියලා තියෙයි. ඒක ක්ලික් කරපු ගමන් ඔයාලා මෙන්න මෙතෙන්ට එනවා. දැන් මෙතනදී මෙහෙමයි වෙන්නේ. දැන් ඔයාලගේ balance එක $5ට වැඩි නම් ඔයාලට withdraw එකක් දාන්න පුළුවන්. ඒක දාන්න පුළුවන් වෙන්නේ ඔයාලගේ දෙවෙනි withdrawal එකේ ඉඳලා තමයි. පළවෙනි withdraw එකේ ඔයාලගේ සාමාන්‍ය $5.90ක් එකෙන් $6ක් වගේ තියෙන්න ඕනේ withdraw එකක් දාන්න. දෙවෙනි withdraw එකේ ඉඳලා $5න් withdraw එක දාන්න පුළුවන්. පළවෙනි එකේ $5න් තමයි withdraw එක දාන්න වෙන්නේ. දෙවෙනි එකේ ඉඳන් තමයි පළවෙනි එකේ $6න් වගේ තමයි withdraw එක දාන්න තියෙන්නේ. දෙවෙනි එකේ ඉඳන් $5න් withdraw එක දාන්න පුළුවන්. මම වැඩ කරන විදිහ ඉස්සරහට කියලා දෙනවා අනිවාර්ය වීඩියෝ එකත් එක්ක ඉන්න. ඔයාලා withdraw එක දාද්දි දාන්න ඕනි ඔයාලගේ Litecoin, PayPal, Uphold, Skrill, ART මෙන්න මේ ඕනම wallet එකකට ඔයාලට withdraw ගන්න පුළුවන්. මම ගත්තේ PayPal එකට තමයි withdraw එක ගත්තේ. ඔයාලා Litecoin වල withdraw ගත්තොත් ඔයාලගේ binance wallet එකකට ගන්න පුළුවන්. Skrill වලින් ගත්තොත් ඔයාලගේ Skrill wallet එකට අරන් Skrill හරහා ඔයාලගේ bank එකකට ගන්න පුළුවන්. PayPal වලට ගත්තොත් PayPal හරහා bank එකකට ගන්න පුළුවන්. Litecoin වලට ගත්තොත් binance එකට අරන් cryptocurrency වලට ඕන එකට exchange කරලා ඕන දෙයක් කරගන්න පුළුවන්. ART team Uphold මේ වගේ ඕන එකක් එක්ක මේක ගනුදෙනු කරනවා. ඔයාලට withdraw ගන්න පුළුවන්. PayPal වලට නම් withdraw එක පඩස් ගාලා මගේ withdraw එකක් ආවා. අතරත් ගත්තා මම ඒ සල්ලි. ඔන්න විදිහට තමයි මේ wallet එකේ withdrawal request කරන්නේ. මම පළවෙනිටම කියලා දුන්නේ ඔයාලට motivation එකක් වෙයි කියලා මේ website එකේ අර withdrawal සහ ඒ ටික කියලා දුන්නේ. දැන් මම කියලා දෙනවා කොහොමද මේ website එකේ resources සහ කොහොමද වැඩ කරන්නේ කියලා මේ website එකත් එක්ක දැන් කතා කරන්න. හරි මෙන්න මේක තමයි website එක. හරි දැන් මෙතන තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන් micro jobs. මේවා තමයි micro jobs කියන්නේ. ඒ කියන්නේ පොඩි jobs කරලා earn කරන්න තියෙන්නේ. දැන් ඔයාලට තියෙනවා app follow කියලා මෙතන $7.2ක් දෙනවා කියලා කියනවා. $7.2ක් කියන්නේ ඔයාලා හිතන්නේ පොඩි ගාණක් කියලාද? $7.2ක් කියන්නේ ඔයාලට බලා ගන්න පුළුවන් 7 වරක් 380 රුපියල් 76. මේ app එක follow කරනවට quick job එකක්. ඔය විදිහට මේකේ මාරු විදිහට job තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් $7.5ක් ගෙවනවා තියෙන්නේ. premium plus ඔයාලා මේවා try කරලා බලන්න පුළුවන්. ඒක තමයි කියන්නේ ඔයාලා සතියක්වත් මේකත් එක්ක එකතු වෙලා මොකක් හරි job එකක්. මේකේ මොනවා හරි ටිකක් බලන්න try කරලා බලන්න. බලපුවම ඔයාලට තේරෙයි මේකේ යම්කිසි මොකක් හරි ක්‍රමයක් අහු වෙනවා ඔයාලට. මටත් ක්‍රමයක් හම්බුණා. ඔයාලට ඒ වගේ වැඩ කරද්දී මොකක් හරි ක්‍රමයක් හම්බ වෙනවා. මේ jobs දැන් පළවෙනි සතියේ එක job එකක් complete කරන්න ඔයාලට විනාඩි 2ක් ගියා නම් විනාඩි 2ක් ගියා කියමුකෝ ඔයාලට එක job එකක් complete කරන්න. හැබැයි දෙවෙනි සතියේ ඉඳලා ඔයාලට මේ job එක complete කරන්න යන්නේ තප්පර 30ක්. ඒ අර ජොබ් එකත් එක්ක හුරු වුණාම නැත්නම් අර ටාස්ක් එකත් එක්ක ඔයාලා හුරු වුණාම ඒක කම්ප්ලීට් කරන්න යන්නේ පොඩි ටයිම් එකක් වගේම ඔයාලට ඒක පට්ටටම හුරු වෙනවා. එතකොට ඔයාලට මේක ඉක්මනට ඉවරයක් කරලා දාලා ඔයාලට earn කරන්න පුළුවන් සුපිරියටම. ඔන්න විදිහට තමයි මේ වෙබ්සයිට් එකේ අර earn කරන සිස්ටම් එකේ ටාස්ක් කම්ප්ලීට් කරද්දී අර මේවා අහු වෙන්න ඕනේ ඔයාලට මේක වැඩ කරන විදිහ අහු වෙන්න ඕනේ අතට. ඒ කියන්නේ මේක ටාස්ක් මුල් ටික අමාරු වෙනවා. ඒ කියන්නේ ටිකක් අපිට අමාරුයි. මේක ඉංග්‍රීසි වලින් තියෙන ඒ වගේ ප්‍රශ්න එනවා. ඊට පස්සේ ඔයාලට මේක දැක්ක ගමන් දැන් ඔයාලට මම එකක් සර්ච් කරලා පෙන්නන්න. මේක දැක්ක ගමන් ඔයාලට තේරෙනවා මොකද්ද කරන්න තියෙන්නේ කියලා. ඔයාලට ප්‍රශ්නවත් කියවන්න ඕනේ. මෙයාලා දීලා තියෙන එකවත් කියවන්න ඕනේ නැහැ. විනාඩියෙන් කියලා කරලා දානවා ඔයාලා තියෙන එක. ඔච්චරයි කරන්න තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට ටාස්ක් එක කම්ප්ලීට් කරපුවම ඔයාලගේ බැලන්ස් එක මෙතන පෙන්ඩිං කියන තැනට එකතු වෙනවා. පෙන්ඩිං කියන තැනට එකතු වෙලා එයාලා බලනවා ඔයාලා හරියට ටාස්ක් එක කම්ප්ලීට් කළාද කියලා. එහෙම කම්ප්ලීට් කරලා නම් earn කියන තැනට ඔයාලගේ බැලන්ස් එක එකතු වෙනවා. ඊට පස්සේ මෙතන 5ක් දැන් මගේ 5ක් වුණ ගමන් මට withdraw එකක් ගන්න පුළුවන්. ඔයාලගේ අලුත් කෙනෙක් දැන් අද account එකක් හදන කෙනෙක් නම්
මෙතන 6ක් වුණ ගමන් withdraw ගන්න පුළුවන්. දෙවෙනි withdraw වලකින් ඉඳලා පහ ඉඳන් withdraw ගන්න පුළුවන්. ඔය විදිහට තමයි කරන්න තියෙන්නේ. withdraw කරනවා නම් wallet වලට ගිහලා තමයි withdraw ගන්න තියෙන්නේ. pending කියන තැනට ඔයාලා කරපු task එක එකතු වෙලා අරයා බලලා අපිට earn කරන තැනට ඒක එකතු වෙනවා. දැන් මම පෙන්නන කොහොමද මේක කරන්න කියලා. දැන් මෙතන payments කියන තැන ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයාලට මෙතනින් select කර ගන්න පුළුවන්. ඔයාලට කීයක් අතර payments ද ඕනි කියලා මෙතනින් ඔයාලට select කර ගන්න පුළුවන්. ඒක apply කර ගන්න පුළුවන්. location කියන එකෙන් ඔයාලට මොන රටවල් වල එව්වද ඔයාලට ඕනි complete කරන්න කියන එක select කර ගන්න පුළුවන්. මෙතනින් ඔයාලගේ jobs වල පොඩි එකකින් ඉඳන් ලොකු එකට ඒ වගේ earning කරන balance බලා ගන්න පුළුවන්. දැන් මම මෙතන category වලින් ඔයාලට ඕනම category එකකින් job එකක් select කර ගන්න පුළුවන්. මෙතනින් advanced expert start ඔය වගේ system වගේක් තියෙනවා. ඒ කියන්නේ මේවා දෙන්නේ අර අපේ advance එක වැඩි වුණොත් තමයි මේ account එකත් එක්ක තියෙන. ඒක තමයි ඒවා දෙන්නේ. එතකොට දැන් මෙතන මේ category කියන එක click කරොත් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන jobs වර්ග තියෙනවා. දැන් මම මෙතන එක jobs වර්ගයක් click කරන data entry මේ විදිහට ගොඩක් තියෙනවා. promotion voting rating ඔයාලට බලා ගන්න පුළුවන් මේ sign up telegram discord video marketing. දැන් මේ video marketing කියන එක මේ විදිහට click කරොත් ඔයාලට බලා ගන්න පුළුවන් YouTube මෙයාලා කියනවා YouTube එකේ turn on notification bell ඔන්න විදිහට තියෙනවා. මම මේක click කරලා බලමු. ඔයාලට බලා ගන්න පුළුවන් මෙයාලගේ job එක මෙන්න මෙතන යටට ආවම තියෙනවා go to youtube.com මෙයාලගේ channel එක search කරන්නලු ඊට පස්සේ subscribe කරන්නලු notification subscribe කරලා notification bell icon එක click කරන්නලු ඊට පස්සේ මෙයාලා කියනවා submit your YouTube username. ඔයාලා මේ subscribe කරපු YouTube channel එකේ username එක මෙතෙන්ට දෙන්න. මෙතන click කරලා ඔයාලගේ username එක දෙන්න YouTube channel එකේ. මෙතන YouTube channel use subscribe my channel URL එක දෙන්නලු මෙතෙන්ට. ඔයාලගේ channel එකේ URL එක දෙන්න මෙතෙන්ට submit the link of my YouTube channel. ඊට පස්සේ එයාගේ YouTube channel එකේ link එක මෙතෙන්ට දාන්න. ඔච්චරයි කරන්න තියෙන්නේ. කරපු ගමන් ඔයාලගේ balance එක pending කියන තැනට එකතු වෙලා ඔයාලගේ balance එක යාලා බලලා හරියට කරලා නම් ඔයාලට task එක complete කරලා ඔයාලගේ balance එක ඔයාලගේ අතට දෙන්න. ඔච්චරයි කරන්න තියෙන්නේ. වෙන කරන්න දෙයක් නැහැ. මේ විදිහට jobs ගොඩක් තියෙනවා. මම වැඩිපුරම කරලා තියෙන්නේ මේකේ search and click වගේ ඒවා තමයි මේක මම ගොඩක් කරන්නේ. මම කරලා තියෙන්නේ Facebook video marketing Twitter මේ විදිහට ගොඩක් තියෙනවා. දැන් Twitter වල ගෙවන ගණන් සමහරක් ඒවා වැඩි. ඔයාලා බලා ගන්න පුළුවන් මේක click කරලා මේ විදිහට ගියපුවාම Twitter වලත් මේ විදිහට තමයි තියෙන්නේ. Twitter task jobs ඔය විදිහට Twitter වල comments ඔය විදිහ ගොඩක් jobs තියෙනවා. කැමති එකක් මේ විදිහට select කරලා කැමති විදිහකට කැමති එකක් කරන්න පුළුවන් මේ විදිහට. ඔයාලා කරපු ගමන් ඔයාලා යම්කිසි job category එකකට ඔයාලා එකතු වුණාම ඔයාලට තේරෙනවා මේක ප්‍රශ්නේ කියවන්න ඕනේ. ඔයාලට තේරෙනවා මොකද්ද කරන්න ඕනි කියලා කියව ඉන්න ඕනේ. දැකපු ගමන් තේරෙනවා. දැකපු ගමන් ප්‍රශ්නේ කියවන්නේ නැතුව උත්තර වැඩ ටික කරලා දාලා pending කියන තැනට එකතු කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට earn කරන්න පුළුවන්. ඒ විදිහට තමයි මේ website එකත් එක්ක වැඩ කරන්න තියෙන්නේ. ඔයාලට කැමති category එකක් එතනින් select කරගෙන වැඩ කරන්න පටන් ගන්න පුළුවන්. ඒ විදිහට තමයි වැඩ කරන්න තියෙන්නේ. ලොකු වැඩක් නෙවෙයි කරන්න තියෙන්නේ. කැමති අයට එකතු වෙලා වැඩ කරන්න පුළුවන්. මෙතන paid servers මෙන්න මේ විදිහට තියෙනවා. ඔයාලට ඒවත් බලන්න පුළුවන් account එකට ගිහිල්ලා. මෙතන view එක ඔයාලට ඕන නම් මාරු කරගන්නත් පුළුවන්. ඔච්චරයි කියන්න තියෙන වැදගත් දේවල් විදිහට. මෙතන switch to employer switch to employee කියන එක click කරොත් ඔයාලට employee කෙනෙක් විදිහට ඒ ටික වැඩ ටික කරන්න පුළුවන්. එන්න එක click කරලා ඒ විදිහට බලන්න පුළුවන්. ඔය විදිහට තමයි වැඩ කරන්න තියෙන්නේ. මෙතන notification bell icon එක click කරලා notification බලන්නත් පුළුවන්. මෙතනින් ඔයාලට employee කෙනෙක් විදිහට ඕන නම් ඒ click කරලා employee කෙනෙක් විදිහට ඔයාලගේ වැඩ දාන්නත් පුළුවන්. employee කෙනෙක් විදිහට වැඩ කරනවා නම් මෙතෙන් එන්න පුළුවන්. worker කෙනෙක් විදිහට දානවා නම් ඒ ටික දාන්නත් පුළුවන්. මෙතන මේ විදිහට තමයි වැඩ කරන්න තියෙන්නේ. හරි ඔච්චරයි කියන්න තියෙන්නේ. කැමති කෙනෙක් ඉන්නවනම් අපිත් එක්ක එකතු වෙලා මේකත් එක්ක වැඩ කරන්න. මම අනිවාර්යෙන් අර Facebook එකේ මම ඔයාලට කිව්වා groups තියෙනවා ඒවත් එක්ක join වෙන්න. කොහොමද වැඩ කරන්න කියලා එයාලගෙනුත් දැනගන්න. ඒතර ඔයාලට ලොකු idea එකක් කරන් ලොකුවටම earn කරන්න පටන් ගන්න පුළුවන්. ඉතින් ඔය ටික තමයි අද ඔයාලත් එක්ක කතා කරේ. වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යෙන් like කරන්න, comment කරන්න, share කරන්න අපිත් එක්ක එකතු වෙලා හැමදාම ඉන්න. එහෙනම් ආයෙත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. හැමෝටම සුබ දවසක්. අයබෝවන්.